චූටි සහ පැරණි වලව්ව. ඉතා කුඩා ගමක චූටි කියලා දරුවෙක් හිටියා. ඔහුට හැමදාමත් අලුත් දේවල් බලන්න හරිම ආසයි. එක දවසක් චූටි ගම අසල තිබුණු පැරණි පාළු වලව්වක් දැක්කා. ගමේ අය කියලා තිබුණේ ඒ තැනට යන්න එපා කියලා. ඒත් චූටිට ලොකු කුතුහලයක් ඇති වුණා. මම බලලම එන්නම් කියලා ඔහු වලව්වට ළඟා වුණා. වලව්ව ඇතුලේ දූවිලි පිරිලා තිබුණා. දොර සෙමින් සෙමින් ඇරෙද්දී චූටි බය නොවී ඇතුළට ගියා. එතනදී ඔහු බිම වැටී සිටින කුඩා කුරුල්ලෙක් දැක්කා. අයියෝ ඔයාට මොකද වුණේ කියලා චූටි ඇහුවා. චූටි ඉතාම සෙමින් කුරුල්ලාව අතට අරගෙන වලව්වෙන් එළියට ගියා. මේ පුංචි කුරුල්ලා හරිම සතුටින් නිදහසේ ඉකිලිලා ගියා. ඒ වෙලාවේ මේ දේ දුටු ගමේ වැඩිහිටි කෙනෙක් චූටිට කතා කරලා කිව්වා ඔයා හරිම හොඳ වැඩක් කළා. ඒත් මේ වගේ පාළු තැන් වලට යනකොට පරිස්සම් වෙන්න කියලා. කුතුහලය හොඳයි. ඒත් පරිස්සම වැදගත්.